හලෝ කොහමද ඉතින් අදත් මං ආවා බයිසිකල් පදින්න. අද නිවාඩු දවසක් නිසා අපි ඉස්සරහට ගිහින් බලමු කොහමද කියලා මේ වටපිටාව. ගොඩක් අය අද බයිසිකල් පදිනවා මේ නිවාඩු දවස් වලට මේ අයගේ විනෝදාංශයක් බයිසිකල් පැදීම. මේ දිගටම හදලා තියෙන්නේ බයිසිකල් පදින ලයින්. මේ කලපුව වටේටම තියෙනවා. දැන් මම මේ කලපුව අයිනෙන් යන්නේ. ලස්සනට මල් පිපිලක් තියෙනවා වටේම. තරුණ අය වැඩිහිටිය අය තේරම කට්ටිය ගොඩක් අය බයිසිකල් පදිනවා. එයාලගේ හොබි එකක් තමයි ඒක. එක්සර්සයිස් එකටත් එක්ක හැමදාම හවසට වැඩ නැති දවසට බයිසිකල් පදිනවා. එයාලට අර ඇතින් පේන පාලම අන්සන් ඉඳන් ඉන්චොන් පැත්තට යන්නේ ඒක. දිගටම තියෙනවා මෙහෙම බයිසිකල් පදින්න හදලා. ආලු වල්ලනවා කට්ටිය කැම්පින් කරනවා. නිවාඩු දවසට කොරියානුවන් ගොඩක් සතුටින් ඉන්නවා. පැත්තවලට පේනවත් ගන්න ලොකු ආපාකයක් තියෙනවා. සත්තු දෙන 1 2 3 4 5 6 සත්තු 7ක් තියෙනවා. මේ කම්පැනි වල වැඩ දෙන අයගේ වාහන මේකේ පාක් කරලා තමයි යන්නේ මේ කම්පැනි වලට. මෙතනින් කම්පැනි වලට යන බස් තියෙනවා. එයාලා වාහන මේකේ පාක් කරලා බස් වල නැගලා තමයි යන්නේ උදේ. විශාල ආපාකයක්. කොරියානු අය ගොඩක් නිදාසේ ඉන්න නිවාඩු දවසට. එයාලා කැම්පින් යනවා, මාළු අල්ලනවා, බයිසිකල් පදිනවා, කඳු නගිනවා. අද මුහුදේ වතුර ටිකක් වැඩි. තාමත් පාර්කේ පාස් කරනවා.
ඒකේ ලොරි කාර් බස් හැමදේම පාක් කරලා තියෙනවා. කලපුවත් එක්ක අනිත් පැත්තේ කම්පැනි තමයි ගොඩක් තියෙන්නේ. දැන් මම සෑහෙන දුර ඇවිල්ලා ඉන්නේ. තනිකරම ගස් වල බංකෝ දාලා කට්ටියට නිදහසේ ඉන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. අන්සාන් කියන්නේ කොරියාවේ කම්පැනි වැඩිම තියෙන ප්‍රදේශයක්. හරි පැත්තට ගිහින් බලන්න. ඔයාලට අර ඇතින් පේනවත් දන්න කොළපාට නෙට් එකක් ගහලා තියෙනවා. ඒ මෙහි ගෝල්ෆ් සෙල්ලම් කරන තැන. ග්‍රවුන්ඩ් වල ගෝල්ෆ් සෙල්ලම් කරන්න නැතුනම ඒ වගේ දැල් ගහලා හදලා තියෙනවා මෙහි. ග්‍රවුන්ඩ් වලට විශාල ඉඩක් යන නිසා. දැන් නම් කලපු ඉවර වෙන්නත් කිට්ටු. මේ කඩයක්වත් නැහැ මොකුත් මේ කම්පැනි විතරයි තියෙනවා. මෙතන පල්ලමේ මහලු වල්ලන සෑහෙන්න කට්ටිය. දැන් කලපු ඉවර වීගෙන යන්නේ. හදලා තියෙනවා බයිසිකල් නවත්තලා රෙස්ට් කරන්න එහෙම. දැන් මේව හදලා තියෙනවා කුණු දාලා යන්න බෝතල් දාන්න. පාලනක් යටින් යන්නේ. දැන් ඔක්කොම සුද්ධ කරනවා කැලේ වැහිලා තියෙනවා.
වගේ දැන් කම්පැනි ඉවරයි දැන් අපාත් තියෙන්නේ. ඒ කියන්නේ මිනිස්සු ජීවත් වෙන ප්‍රදේශයක් තමයි දැන් තියෙන්නේ. දැන් මෙහෙතන ඉහළට කම්පැනි නෑ. මේ වගේ ජීවත් වෙන අයට නිදහසේ එළියට බහලා ඉන්න එක්සර්සයිස් කරන්න ඔක්කොම මෙහි හදලා දීලා තියෙනවා.
යන්න යන්නේ අහපව් මේ මම දැන් ඇවිදලා බැලුවා පාක් එකේ පොඩ්ඩක් වැඩි වීඩියෝ කරේ නැහැ මොකද මිනිස්සු ගොඩක් ඉන්න නිසා මේ වීඩියෝ කරේ නැහැ දැන් මම දැන් යනවා අහපව් ඉන්න තැනට එහෙනම් මම වීඩියෝ කිරිල්ල දැන් නවත්තනවා මේ ආය අලුත් වීඩියෝ එකකින් හම්බෙමු